කෑගල්ල දිස්ත්‍රික්කයේ අරණායක ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසයේ කන්දේවත්ත ග්‍රාමයේ අපි සිදු කරපු දිය රක්ෂිතය, අපි මේක ඇත්තටම පතහක්, නොසිදෙන පතහක්. ඒක භාවිතයට නොසුදුසු මට්ටමේ තමයි තිබුණේ. කඩා වැටිලා. මේකට මං හිතන්නේ ඉතිහාසයක් තියෙනවා. අපි ඉදිරියට සාකච්ඡා කරන මේ හා සම්බන්ධව. ඉතින් අපි අරණායක ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසයේ කරපු හොඳම වැඩසටහනක් හැටියට මේක හඳුන්වා දෙන්න පුළුවන්. අන්න නගලා මේ දැන් හොඳ පිරිසක් හොඳ ලස්සන තියෙනවා. දැන් මිනිස්සු කැමැති. දැන් එන්ට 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 අර නාන කට්ටිය නැති කට්ටිය දැන් එනවා මෙතන නාන්න. මේ සර්ලට හරිම ස්තුති. ඒක හැදුවට. මේ ගොඩක් ගමට හොඳයි. ගමන බොහොම හොඳ වටිනා දෙයක් මේ කරලා තියෙන්නේ. ඉතින් මේ ජරා වෙලා තිබුණේ දැන් අර ඇලෙන් වතුර පාරක් එනවා පතහට ඒක ඔක්කොම නියමාකාරව හදලා තියෙන්නේ. ඒකේ ඊට අමතරව අපි සොරව්වක් තියෙනවා. ඒ සොරව් දැන්ට වහලා තියෙන්නේ. වැහුවත් අපි වතුර චුට්ටක් පිට වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. නැත්නම් මේක පිරිලා උතුරන්න පටන් ගත්තාම මේ කට්ටියට පාවිච්චි කරන්න අමාරුයි. මෙතන ගල් සෙවණැල්ල ලිස්සන හින්දා දැන් උතුරන්න නැති වෙන්න ගානට වතුර තියෙන විදිහට තමයි ඒක හදලා තියෙන්නේ.